රෝමාධිරාජ්‍යපුරා කිතුුණු ඇදිහිල්ල පැතිර ගිය කොහොමද. දැන් මේකට බලපෑ ප්‍රධාන කාරණා හතරක් තිබෙනය තමයි. දැන් රිලිජියෝ කියලා ලතින් වචනයෙන් කියන්නාව ටුබයින් ටුගෙද නැත එකට බැදීම කියන්නාව මේ ආගමික අර්ථයෙන් කිතුුණු ඇදිහිල්ල කොහොමද ලෝකය පුරා පැතිරගියේ එවකට ඒ තමයි ප්‍රධාන වශයෙන් භාෂාව. එවකට ලිංගවා ෆ්‍රෑන්ක නැත්තම් ප්‍රධාන විශ්වීය භාෂාව වනේ ග්‍රීක භාෂාව රෝම අධිරාජ්‍යපුරා සෑම කෙනෙකුටම තේරුණ. දෙක මහාමාර්ග සහ නෞකා ගමන් මාර්ග. රෝමේ තමයි ඉතාමත්ම රිජු සහ ඉතා ඉක්මනින් පහසුවෙන් ළඟාවී හැකි මහාමාර්ග පද්ධතිය තිබුණේ. තුනට මුළු රෝම අධිරාජ්‍යපුරා විවිධ ජනප්‍රජාවන් ගමන් කිරීම නිසා ඔවුන්ගේ ආගම් සහ අදහස් මුළු අධිරාජ්‍යපුරා පැතිර ගියා. හතර වෙනුව මුළු අධිරාජ්‍යපුරා සිටින කොලනි වලින් රෝමයට මනුෂ්‍යයන් සංක්‍රමණය වුණා. ඒ තුළ ඔවුන්ට බොහෝ ආගම් රෝමයට ගෙනෙන්න පුළුවන් වුණා. කිතු දහමක්